තාත්තලා දැනගන්න ඕන ඔය ඇත්ත හරි. නර බුද්ධෝවිය මාතා බුද්ධෝවිය පිතා බුදුවරු හැමනේ දෙමව්පියෝ තක්සේරු කරේ. බුදුවරු වාගේ. අම්මට තාත්තට විශ්ව ශක්තියක් තියෙනවා. පුදුම බලයක් තියෙනවා. මම මේ ලෝකේ විශ්වාස කරන එකක් තමයි අම්මයි තාත්තයි මොකක් හරි කිව්වොත් ඒ දේ සදාකල් සිද්ධ වෙනවා. සත්තයි පින්නතුනේ. ඉරහඳ පායනවට වඩා අම්මගේ වචනේ විශ්වාසයි. පින්නතුන් දැන් පිළිගන්නව නේද? අම්මා කිව්වොත් බුදු වෙන්නත් පුළුවන් නේ පින්නතුනේ. අම්මා කිව්වා මතක නැරනේ මාතු බෝසක ජාතක කතාවේ. නැව කැඩුනට පස්සේ බෝධිසත්වයෝ අම්මා කරේ තියාගෙන පීනක නැවිල්ලා ගොඩින් තිබ්බ ගමන් අම්මා මොකද්ද කියන්නේ? මගේ පුතා මතු බුදු වෙන්න ඕන. බුදු උනේ නැත්. මේ අම්මගේ වචනවල තියෙන බලය එහෙම අම්මලා කියන දෙයක් කවදාවත් නොවී තියෙන්නේ නැහැ. එච්චර බලයක් තියෙනවා. අම්මා දන්නේ නැහැ අම්මගේ ලේ ටික කොහොමද කිරි වෙන්නේ කියලා. වෙනුතුන කවදාවත් තනපුඩුව කපලා කිරි ගන්න පුළුවන්. 21 වන සියවසේ මේ පපු කැවුතු ගලවලා හයි කරන්න තරම් තාක්ෂණයේ දියුණුවයිනේ. අඟහරු වලට යාන වාහන යනවන්නේ පින්නතුනි මිනිස්සු ඇතුව නැතුව. එක జగතෙක් එක විද්‍යාඥයෙක් හොයාගත්තද මව්කිරි හදන්න ක්‍රමයක්. මේ හාස්කම කරන්න පුළුවන් කාටද? මව්කිරි එන්නේ පින්නතුනි පොඩි එකා තනපුඩුවට කට තියෙනකොට විතරයි. දරුවෙක් ලැබුණාම විතරයි. සත්තුඩක් අරගෙන තනපුඩුව සිදුරු කරොත් කිරි දෙන්නේ ලේ දෙන්නේ. ශීර ග්‍රන්ථි තියෙනවා. අමුද්‍රව්‍ය මොකක්ද? පින්නතුනේ තනපුඩුව ඇතුලේ සිදුරු කරොත් එහෙම රතු පාට සිනිගඳ ගහන දුගද හමන ලේ පොඩි එකා කට තියෙනකොට එන්නේ මොනවාද? සුදු පාට හරි සුවඳයි හරි මිහිරි හරි ප්‍රණීතයි හරි පෝෂ්‍යයි හරි ගුණයි කිරි. ඔය හාස්කම කරන්න පුළුවන් කාටද? අම්මට විතරයි. ඕක කියලා මාත් එක්ක බොහෝ දෙනෙක් තරකත් කෙරුවා. පින්නතුනේ කවුරු කොහොම තර්ක කරත් ඒක හාස්කම. නිකම්ම ලේ කිරි වෙනව නෙමෙයි. මම මේ කියන වචනයක් ගානේ පිං සිද්ධ වෙන්නේ කාටද? අම්මට තාත්තට. මේ දරුවෝ කරන සෑම දෙයක්ම අපි ඇවිදින්න කරන්නේ දුවන්නේ පණින් අම්මට තාත්තට පිං සිද්ධ වෙන්න. ඒකයි මං දරුවන්ට යෝජනා කරන්නේ. අම්මගේ තාත්තගේ ආදරය හරි බලවත්. ඒ හින්දා කවදාවත් ඔය නිකමටවත් දෙමව්පියොන්ට තෝ කියලාවත් කතා කරන්න එපා. සමහර දරුවෝ අම්මට තාත්තට ගහනවා, බැනලා එලවනවා, සාප කරනවා. හැබැයි සමහර දෙමව්පියොත් ඉන්නවා ඊටම දෙවෙනි නෑනේ. දරුවන්ට මනුස්ස ආත්මයත් එක්ක අප්‍රිය කරනවා කවුද? දෙමව්පියෝ. මේ දෙමව්පියෝ තමන්ගේ දරුවට සාප කරනවා. සමහර අම්මලා තමන්ගේ පුතාගේ කසාදේ කඩන්න ලේලිව අප්‍රිය කරනවා. පවුල් නන්නත්තර කරන්න බලනවා. දරුවෝ දෙමව්පියෝ අතර මහ පුදුම බැඳීමක් තියෙන්න ඕනේ. පුදුම බැඳීමක් තියෙන්න ඕනේ. එනිසා අම්මා තාත්තා ඉන්න ඕන විදිහ නම් හරි වෙනස් හරි වැදගත්. මං දරුවන්ට මේ යෝජනා කරන්නේ. මෙතන ඉන්නවනම් දෙමව්පියෝ ඉන්න සෑම දරුවෙකුටම පොදුයි. කසාද බැන්දත් එකයි නැතත් එකයි. ඔය අම්මා තාත්තා ජීවත් වෙලා ඉන්නකොට පුළුවන් නම් අපි දැන්
අපි හිතමු මේ පැත්තේ රස්සා කරනවා මේ පැත්තේ පදිංචි වෙලා ඉන්නවා දෙමව්පියෝ වෙනම ඉන්නේ අපිට දැන් පණිවිඩයක් ආවොත් එහෙම අම්මට ටිකක් අසනීපයි අමාරුයි කියලා අපි දැන්ද යන්නේ හෙට උදේද යන්නේ නේ ගෙදර ඉන්න කවුරු හරි ස්පිරිතාලේ දැම්මට පස්සේ තත්ත්වේ බලලා හෙට දිහාට නේ යන්නේ මරුණා කියලා දැනගත්තොත් දැන් නැගිටලා යන්නේ නැද්ද මේ පෙට්ටියට කලින් නෙස්කැපේ මැෂින් එකනේ ඕඩර් කරන්න ඇයි කියලා අහනකොට මේ යාළුව වෙනවලු ලැජ්ජයි බෑලු ඒ විශේෂය කරන්න ඕන කොහොමද දරුවෙක් වුණාම තියෙන්න ඕන ජීවිතේ එක සැරයක් හරි අර මගේ අම්මා මගේ තාත්තා කියලා ඇත්තොන්ගේ දරුවෝ කරනවද දරුවෝ වුණාම තියෙන්න ඕන අම්මගේ අත් දෙක අරගෙන සෑම දරුවෙකුටම තියෙන්න ඕන තමන්ගේ අම්මගේ අත් දෙක එක පාරක් හරි තමන්ගේ පපුවට තියාගෙන තියෙන්න ඕන ඔය නිකම්ම කියනවට කරන්නකෝ සමහරුන්ට මම කෝලම් වාගේ හිතනවා ඇති ඒ කෝලම මම කියනවට කරන්න ඒක තමයි අම්මට දෙන්න පුළුවන් ලොකුම මානසික අල්ලස පින්නතුනේ සමහර විට දෙමව්පියෝ බිරිඳ දරුවෝ සංසාරේ වෛරක්කාරයෝ විදිහට එන්න පුළුවන් ඒක නැති කරන්න තියෙන හොඳම ආත්මය මනුෂ්‍යාත්ම භාවය අපේ තරුණ දුවලා පුතාලා නේ ඔය මේ දරුවෝ පුදුම විදිහට මත්ද්‍රව්‍ය වලට ඇබ්බැහි වෙලානේ මන් දන්නේ නැහැ ත්‍රිකුණාමලේ කුඩු අයිස් හරමේ ගංජා හරමේ තියෙනවද කියලා නැතුව ඇති ඔය ප්‍රජාව පාසල් යන දරුවගේ ඉඳන් දරුවෝ මේවා දන්නේ නැහැ දරුවෝ හුරු වෙලා මත් පෙදිවලට මන් නම් කියන්නේ ත්‍රිකුණාමලේ ළමයෙකුට දුම්කල පළුවක්වත් විකුණන්න දෙන්න එපා කියලා අපි විකුණන මහත්තුරුන්ට කියනවා නවත්තලා දාන්න මත් පෙත්ත කුඩු ටික අයිස් ටික විවිධ මත්ද්‍රව්‍ය නෙමෙයි මේ දරුවන්ට තරුණ මහත්තුරුන්ට දුවලට පුතාලට වැඩක් තියෙනවා ජීවිතේක සැරයක් හරි අම්මගේ අත අරගෙන බලපුවාම මතක් වෙන්න ඕන මේ අත් දෙකෙන් නේද අපි දැන් ලොකු වෙලා හිටියට තියෙනවනේ මේ අල්ල වගේ 4 ගුණයක් විතර හිටපු කාලයක් මේ කාලේ මගේ කන් දෙක හැදුවේ මගේ කට හැදුවේ මගේ නහය හැදුවේ මගේ අම්මගේ අත් දෙකෙන් මල මුත්‍රා කැතකුණු අත ගෑවේ මගේ රෙදි කඳු පිටින් හොදලා ඇති කවලා පොවලා නිදි කරවලා නාවලා ඇති එහෙම නිකමටවත් හිතලා තියෙනවද ඔහොම හදවතට තට්ටුවක් දාලා බලන්න කවද්ද මගේ අම්මා ළඟ තියාගෙන මං ඔව්වා කිව්වේ ඇහුවේ බැලුවේ එහෙම ත්‍රිකුණාමලේ පැත්තෙන් කරනවද දන්නේ මේ තමන්ගේ අම්මා ගාව එක පාරක් හරි මෙහෙම කරන්න බැරුණොත් ඔය ඇත්තෝ ෆේල් මම දැකලා තියෙනවා මරුණාම මිනිහ කයි කියලා හිතෙන්නේ ඔය මලශාලාවෙන් ගේන්නේ කඩදාසි වලින් කපාපුවානේ ඕව තියන්න බෑ අමුමල් තියන්න ඕනලු අමුමල් තියා පින්නතුනේ මේ ඉන්නකොට මං කියන්නේ විශේෂයෙන් ඉන්නකොට කරන්න මං දැකලා තියෙනවා සමහර මිනි පෙට්ටි වලට ෆෑන් දෙකයි මොකද දාඩිය දානවද ඔතන බල්බල් කැටිය ළඟට වෙලා පවුඩර් ගාලා ඔළුව පීරා ඉන්නවා පොල් තෙල් පහනුත් තියලා තියෙනවා දෙපැත්තේ ඒ පිළිවෙලේ ලස්සන අපිට තියෙන්න ඕන මගේ අම්මා මං වෙනුවෙන් කොච්චර බත් තැඹුවද ඉව්වද තාත්තා මෙසේරම අනිත් පැත්ත වෙලා දරුවෝ අවුරුදු 15 16 පැන්න ගමන් ගෙදර එක්ක එදිරිවාදිකම එක අම්මා කෙනෙක් කියනවා හාමුදුරනේ කොල්ලට කිව්වලු ගෙවල් වලින් කියනවනේ ආශ්‍රය කරන්න එපා මෙහෙමයි අරුන් හොඳ නැහැ මෙවුන් හොඳ නැහැ කියලා එතකොට ඒ දරුවා කිව්වලු මං ඒ කියපු විදිහටම කියනවා මගේ අසිෂ්ඨකම නෙමෙයි හොඳේ තොපි කියන විදිහට හිටියොත් එහෙම මට සමාජයක් නැති වෙනවා කිව්වලු තොපි කියන විදිහට හිටියොත් මට යාළුවෝ නැති වෙනවා කිව්වලු ගොඩක් දෙමව්පියෝ දරුවෝ හින්දා හරි දුකෙන් ඉන්නේ එහෙම වෙලා බෑ තමන්ගේ දරුවා තමන් ගාවට ඇවිල්ලා අපේ දරුවන්ට මම මේ කියන්නේ තමන්ගේ දරුවා තමන් ගාවට ඇවිල්ලා දැවටනකොට වැළඳ ගන්නකොට ඔළුවත් අත ගන්නවද ඇවිල්ලා මේවත් තියෙන්න ඕන පින්නතුනේ ගෙවල් වල
මේ බොහොම පුංචි කාලයයි ඉන්නේ. ඒ කාලය තුල සැනසීම නඩත්තු වෙන්නේ එතකොට. අපේ පුතාලට අපේ තරුණයන්ට තියෙන්න ඕනේ. නර තාත්තා ගාවට ගිහිල්ලා තාත්තගේ කකුල ධනිය උඩින් තියාගෙන සිද්ධාලේපවත් ගාලා තියෙන කවදාව? මගේ තාත්තගේ කකුලේ මතක් වෙන්න ඕනේ මේ ඇඟිලි කරු ඈත් වෙලා තියන්නේ ඇයි? ලෙලි පතුරු ගිහිල්ලා තියන්නේ ඇයි? අපිට මතක් වෙන්නේ අපේ දෙමව්පියන්ගෙත් වැරදි විතරයි. හුලම් බීලද හැදිලා ඉන්නේ. එනිසා භාග්‍යවතුන් වහන්සේ මංගල ධර්ම දේශනාව කරන්නත් කලින් මේ ලෝකෙට පෙන්වුවේ කොහොමද කෙලෙහි ගුණ සලකන්නේ කියලා. කෘත ගුණවත් දක්වන්න පුරුදු වෙන්න මැරෙන්න කලින්. පින්නතුනේ එතකොට සංසාරේ මොකක් හරි හේතුවක් මත වෛරකාරකමක් තිබිලා පලිගන්න දෙමව්පියෝ දරුවෝ හිටියොත් බුදුහාමුදුරනේ උගන්වන්නේ වෛරය මෛත්‍රියෙන් සංසිඳනවා කියලා. පින්නතුනේ ඒක මේ ආත්මෙන් ඉවර වෙනවා. අපේ ගෙවල් වල මොකක් හරි වුණාම ඇවිලෙනවද සනසෙනවද? උඩ පැනලා ගහන්නනේ බලාගෙන ඉන්නේ. එහෙම වෙන්න එපා. මං හරි කරුණාවෙන් මේ දේශනා කරන්නේ. පින්නතුනේ සත්පුරුෂෝ විදිහට ජීවත් වෙන්න. මේ කියන එක දෙයක්වත් තේරෙන්නේ නැත්තම් අර තමන්ට වෙනවට අකමැති දේවල් අනුන්ට නොකර ඉන්නකෝ. මම මේ හරි සත්භාවයෙන් මේ ලංකාව පුරාම ගිහින් බණ කියන්නේ. මං ගිය අවුරුද්දේ බණ 480ක් විතර කියලා දෙනවා. දැන් මම මේක ඉවරලා මෙහෙම කොළඹ යන්න ඕනේ. මෙහෙම අද කන්තලෙත් බණක් දාගත්ත වෙන මුඛේටවත් නෙමෙයි. අර එතකොට තෙරපුම ටිකක් අඩු වෙනවනේ. නැත්තම් ඒ උදවියත් මෙහාට ආවොත් එහෙනම් මොකද වෙන්නේ? එහෙනම් මම පුළුවන් තරම් දැන් උත්සාහ කරනවා අර පිරිස අඩු වෙන ක්‍රමයක් හදාගන්න. ඒ අසන්නේ බණ 3ක් විතර කියනවා. මට මහන්සි තමයි. නමුත් අර එතකොට අර ටිකක් පිරිස අඩු වෙනවනේ පින්නතුනේ. තදබදේ අඩු වෙනවනේ. එනිසා මේ හරි ඕනෑකමින් මේ කටයුත්ත කරන්න. නේ සමහරු කියනවා කත්නෝරුවේ හාඳුරුව ගෙන්න ගන්න බෑ ලොකු වියදමක් යනවලු. පින්නතුන් අපේ පින්නතුන් දන්නවා මම කවදාවත් පින්නතුනේ හයර් එකක්වත් කියන්නේ නැහැ. මගේ ජීවිතේ කවදාවත් ඔය සල්ලි වලට බණ කියන පුරුද්දක් නැහැ. හයර් එකක්වත් කියන්නේ නැහැ. හේතුව මේ කටයුත්ත හරි ඌමනාවෙන් කරන වැඩක්. අපේ අම්මලා තාත්තලා හැදෙන්න ඕනේ. මං ඒකයි කිව්වේ මේ කියන එක වචනයක්වත් අපත් කරන්න එපා කියලා. මේ හැම වචනයකටම වටිනාකමක් තියෙන්න ඕනේ. පින්නතුනේ අවුරුදු කීපයකට බාරගත් ධර්මදේශනා. ඒවට මේ බොහෝ දෙනෙක් මම එක්ක තරහ වෙනවා. ඇයි අර අපේ එකට එන්නේ නැහැ අපේ එකට එන්නේ නැහැ. පින්නතුනේ ඉතින් මේ ලංකාවේ මෙව්ව කියන්න එපයි මම. අවුරුද්දට දවස් දෙන්නේ 365යිනේ. එක දවසට ආරාධනා 100ක් විතර එනකොට. එනිසා මේ මම කරන්නේ මේ සම්බුද්ධ ශාසනයේ චිරස්තතියක් ලංකා දීපය තුල වෙනතුනේ මේ බෞද්ධ ප්‍රබෝධය ඇති වෙන්න ඕනේ. ඒ බෞද්ධ ප්‍රබෝධයේ ආනුභාවයෙන් බෞද්ධ ප්‍රබෝධයේ දීප්තියෙන් අන්‍ය ජාතීන් බණහන ඊයේ නේ උදේ කතෝලික පියතුමෙක්ගේ ධර්ම දේශනාව ඊයේ හවස පරිස්කාර පූජා කරේ මුස්ලිම් තරුණයෝ. ජාති ආගම් ભેදයකින් තොරව බණහනවා. ඒ සේරම එක්කහු වෙනවා. ඒ සේරම සමගියෙන් ඉන්නවා. ඒ සේරම එක මුතුව එක්කහු වෙලා බණ පින්කම් සංවිධානය කරනවා. ඉතින් මීට වඩා මොකක්ද වෙන්න ඕනේ? ඒ සමගිය ඒ එකමුතුව පින්නතුනි gedara තියෙන්න ඕනේ. දරුවෝ අම්මා තාත්තා තුල තියෙන්න ඕනේ. මම ප්‍රාර්ථනා කරනවා මේ සියලු දෙනාටම
සත්පුරුෂෝ විදිහට ජීවත් වෙන්න අවශ්‍ය කරන ශක්තිය, ධෛර්යය සුවිසි අනන්ත බුදුගුණේ බලයෙන් ලැබේවා සාදු කියලා ප්‍රාර්ථනා කරන්න. අතීතයේ සිද්ධ වෙච්ච වැරදි අඩුපාඩු, අතීතයේ සිද්ධ වෙච්ච ගැටලු, ආතතිය, පීඩනය, වේදනාව තියෙනවා නම් මේ වර්තමානයේ තුල ජීවත් වෙන්න පින්නතුනේ ඒ සියල්ල අමතක කරලා දාන්න. තමන්ගෙන් වෙච්ච අතපසුවීම, තමන්ගේ බැරිවීම නිසා කම්පා වෙනවා නම් අපිට පුළුවන් වෙන්න ඕනේ අපේ ආත්මය ගැන හිතලා, මනුෂ්‍ය ආත්ම භාවය දුර්ලභයි, සංසාරේ කරපු පින්වලට මට මේ ලැබිලා තියෙන්නේ, මම මේකෙන් ප්‍රයෝජන ගන්න ඕනේ. අර මෙහෙම හිතලා හුරු වෙන්න. ඔය මොකවත් ඕනේ මම නිතර කියන්නේ මේ පවුලම තමයි මේ සේරටම හේතුව. මිනිස්සුන්ගේ සැනසීම, සතුට තීරණය කරන්න පුළුවන් තැනක් ඔය අපේ පවුල පසුබිම. ඒ නිසා අපේ තරුණ මහත්තුරුන්ට ලොකු වගකීමක් තියෙනවා. අපේ දරුවන්ට ලොකු වගකීමක් තියෙනවා. සියල්ල පවුලේ සමගියේ ඉඳන් වෙනසෙන්න හේතුවක් තමයි මම ඔය ආයත් කියන්නේ ඔය මත්ද්‍රව්‍ය ප්‍රශ්නේ. ඕව නවත්තලා දාන්න. මම මේ විකුණන මහත්තුරුන්ට කියන්නේ මත් පෙත්තක්වත් විකුණන්න එපා. ඕව නවත්තලා දාන්න. පින් සිද්ධ වෙයි. තමන්ගේ දරුවෝ, තමන්ගේ දෙමව්පියෝ වගේ හිතන්න මතන්න පුරුදු වෙන්න. මේවා ගැන අදහසක් නැත්තම් නවත්තන්න අමාරු නම් ප්‍රායෝගිකව කරන්න පුළුවන් කටයුතු ටිකක් තියෙනවා. අපේ කතෝලික අම්මලා තාත්තලා බුදුහාමුදුරුවන්ට පැන් ටික තියෙනවා. බුද්ධ පූජාව තියෙනවා. බුද්ධ උපස්ථානේ, බුද්ධ වත ගෙවල් වල පුරුදු වෙන්න. ඔය කරුණාව, සමාධිය තියෙන මිනිස්සු විදිහට ඉන්න. අම්මයි තාත්තයි දරුවෝයි එක්කහුවෙලා ගෙවල් වල බුදුන් වඳින්න. අම්මයි තාත්තයි දරුවෝයි එක්කහුවෙලා ගෙවල් වල බුදුන් වඳින්න. උදේට බුදුහාමුදුරුවන්ට ඔය අපේ තරුණ දුවලා පුතාලා පැන් වීදුරු අරගෙන තියන්න, පූජා කරන්න. අපේ අම්මලා පැන් වීදුරුව සකස් කරලා තාත්තට දෙන්න ඕක පූජා කරන්න කියලා. මම නිකන් කියනවට කරන්නකො පින්නතුනේ. බුදුම සනසීමක් තියෙන්නේ. බීම බෝතලයක් හරි තියාගෙන ගිහිල්ලා අපේ තරුණ දරුවෝ කරන්නේ නර කප් එකකට කෝප් එකට දාලා බුදුහාමුදුරුවන්ට ගිලම්පසට තියන්න. සිගරට් එක සල්ලිනේ. පින් සිද්ධ වෙනවා. මේ ලෝකේ පුද්ගලික වශයෙන් දන් දීලා ඉහළ මානිසංස ලබන්න පුළුවන් උත්තමයා බුදුහාමුදුරුවෝ. නත්ති මේ සරණං අඤ්ඤං බුද්ධෝ මේ සරණං වරං. මට මගේ බුදුහාමුදුරුවන්ගෙන් තොර සරණක් නෑ. ඒ තේන සච්චේන සුවත්ති හෝතු. ඒ සත්‍යානුභාව බලයෙන් යහපතක් වෙයි. පින්නතුනේ අර ඉර පායනවා වගේ විශ්වාසයි. සති 3ක් විතර කරන්නකො කුණුහරුපයක්වත් කියවෙන්නේ. එකදු පෞකාර සිතුවිල්ලක්වත් එන්නේ නැහැ. කවදාවත් අයහපතක් සිද්ධ වෙන්නේ නැහැ. පුදුම විදිහේ සමගියක් ඇති වෙනවා, පුදුම විදිහේ ආදරයක් ඇති වෙනවා, පුදුම විදිහේ ලෙන්ගතුකමක් ඇති වෙනවා. අපි හැදෙයි අනේකගේ දුක, වේදනාව, කඳුල, බඩගින්න දන්න අඳුරන විදිහට. එකදු පීඩාවක්වත් කරන්නේ නැතුව ජීවත් වෙයි. එහින්දා ඔය හතරහන්දි වළංගු තියෙන කාලේ මේවා පුරුදු වෙන්න, කට පරිස්සම් කරගෙන ජීවත් වෙන්න. කියන වචනයක් ගාන විඳවන්න වෙයි. ඔය මිනිස්සු කියනවනේ තෝ කනවා කපනවා කියලා. එහෙම කියන්න එපා පින්නතුනේ, කට තිබ්බ පළියට. මේවා ගෙවන්න එපැයි අපි. මිනිස්සු කවදා හරි සංසාරේ ඔය විදිහටම සත්තු වෙලා හරි ගෙවනවා. දැකලා තියෙනවනේ සමහර බල්ලෝ පූස පැටව ගහපු ගමන් පැටියගේ ඔළුව කාලා කඳ හංගනවා. කනවා කිව්වොත් කනවමයි පින්නතුනේ.
කියන්න එපා. නිකමටවත් සමහරු කියනවනේ තොපේ දරුවෙකුටවත් හරියන්න එපා කියලා. කවදාවත් එහෙම කියන්න එපා. අනිකගේ අසුබේ කවදාවත් ප්‍රාර්ථනා කරන්න එපා. එනිසා කුරා කුඹියෙකුටවත් හිංසාවක් නොවන විදිහට ජීවත් වෙන්න බලන්න. දනියෙන් පහළ දැන් මදුරුවෙක් කෑවත් මදුරුවට ගහනවද නිකම්ම වදිනවද? අර ඔටෝම ටක් ගාලා වදිනවනේ අත. අපි පුරුදු වෙන්න ඕනේ. අපිට එන සිතුවිලි පින්නතුනේ අර මට අදාළද නැද්ද කියන එක බලන්න. මේ සිතුවිල්ල කයෙන් වචනයෙන් ක්‍රියාත්මක වෙනකොට මට අකුසලයක් සිද්ධ වෙනවද නැද්ද කියන එක තීරණය කරන්න. මනසින් උසස් මනුෂ්‍ය ආත්ම භාවයක් ලැබුවෙම සබ්බ පාපස්සා කරන කුසලස්ස උපසම්පදා. නොකල යුතු සියලු පාප කර්ම නවත්තන්න කුසල් උත්පාදනය කරන්න. මොනවාද මේ කුසල් කියලා උත්පාදනය කරන්න තියෙන්නේ? අපේ හිතට ඇතිවෙන අකුසල් සිතුවිලි තියෙනවා. එක මම ඔය නිතර දේශනා කරන කාරණයක් තමයි අපේ මුළුමේ මිනිසත් භවයේම නාස්ති කරන්නේ මොන අකුසලයෙන්? ඔය හදාගන්න අමාරුම දෙයක් තමයි පින්නතුනි අපේ ද්වේෂය කියන එක. ඔය කේන්ති යනවා කියන එක. කේන්ති අඩු වෙන තරමට ද්වේෂය අඩු වෙන තරමට සිද්ධ වෙන අකුසල් හරි අඩුයි. සිද්ධ වෙන පාප කර්ම හරි අඩුයි. දැන් ඔයත් බලන්න ඕනේ අපිට මේ කේන්ති යන තරමක් ද්වේෂය ඇති වෙන තරම පින්නතුනේ ඇති වෙන්නේ අපි හින්දා දනුන් හින්දාද? ඔය හොඳ ආධ්‍යාත්මික ශික්ෂණයකින් මේක බලන්න ඕනේ. කවුරු හරි අපිට ඇවිල්ලා අපේ මූණට තෝ කියලා බැන්නොත් අපිට යකු යන්නේ නැද්ද? අර පේනවනේ දනුන්ගේ දේවල් ඇදලා අරන් දාගන්න විදිය. අපේ මනසේ පුරුදු වෙලා තියෙන්න ඕනේ අර මිනිස්සු දෙන්නේ මිනිස්සු ගාව තියෙන ඒවා. බුදුහාමුදුරුව අපිට උගන්වනවා පින්නතුනේ මෙවයිද පුළුවන් නම් හෙට ඉඳන් කරන්න ඕන හොඳ. මට මේ කවුරුවත් පේන්නේ නැහැ පින්නතුනේ. ඔය එක්කෝ කමන්නේ මම මේ කියනව ඇහෙනවනේ. කවුරු හරි දැක්කහම මේ වෛරය නැති කරන්න, ද්වේෂය නැති කරන්න මේ වෛරකාරකම ද්වේෂය තමයි සංසාරේ දිග්ගස්සන්නේ. සංසාරේ එකනේ අපිට අමුණලා දෙන්නේ. නිසා වෛරය නැති කරන්න හොඳ උපක්‍රමයක් තමයි ඔය පුරුදු වෙන්න නර බුදුරු ගන්නනෝනේ පුබ්බාසි. කවුරු හරි දැක්කහම පින්නතුනේ hina වෙන්න පුරුදු වෙන්න. මම මේ කියන්නේ අර විකාර අල්ලලා වගේ hina වෙන්න කියලා නෙමෙයි. කවුරු හරි දැක්කහම අපිට පුරුද්දක් ඇති වෙන්න ඕනේ. මෙහෙම කියනකොට ඇත්තෝගේ හාමුදුරුවනේ hina වුණාට එවුන් hina වෙන්නේ නැහැ නේ කියලා කියනවා. කියනවනේ හාමුදුරුවනේ කරපු දෙයක්වත් නැහැ, කියපු දෙයක්වත් නැහැ, බුම්මගෙන ඉන්නේ කියලා. ඔය පින්නතුනේ අද ඉඳන් අධිෂ්ඨාන කරන්න. මගේ හදවත තුල මන් තුල මෛත්‍රිය තියෙනවා නම් මගේ හදවතේ කැතගතිය නැත්තම් කරුණාව නම් තියෙන්නේ. අපිට පුළුවන් වෙන්න ඕන කවුරු දැක්කත් අර හොඳට hina වෙන්න. අපි පින්නතුන අර hina වුණොත් විතරනේ අපි hina වෙන්නේ. hina වෙන නොවෙන එක කාගේ වැඩක්? ඒක අනුන්ගේ වැඩක්. hina වෙන එක කාගේ වැඩක්ද? ඒක අපේ වැඩක් පින්නතුනේ. ඒ සැනසීම තියෙන්නේ කාටද? අපි ගාව තියෙන්න ඕනේ. මේ බුදුරු උගන්වන්නේ හොඳේ. කවුරු හරි දැක්කහම තත්ත්වයේ තරාතිරම වංශයේ රස්සාව පන්ති බලන්න නැතුව කතා කරන්න පුරුදු වෙන්න. කවුරු හරි දැක්කම කතා කරන්න පුරුදු වෙන්න.
අර අපේ තියෙනවනේ කතා කෙරුවොත් විතරනේ කතා කරන්නේ. ඔය ඕව නඩත්තු කරන්න එපා පින්නතුනේ. අපි මැරෙන මිනිස්සුනේ. ඇත්තගේ හැමදෙරුණ අපි කතා කරුවට උන් කතා කරන්නේ නැහැ නේ කියලා. ඒ කතා නොකරන එක කාගේ වැඩක්ද? ඒක අනුන්ගේ වැඩක්. බුදුවරු උගන්වන්නේ වෛරක්කාරකම නැති කරන්න පුළුවන් මොකෙන්ද? කතා කරන්නේ නැති මිනිස්සයා එක්ක කතා නොකරම හිටපුවාම ඇවිලෙනවද නිමෙනවද? මම මේ කියන්නේ නිමෙන්න හොඳ ක්‍රමයක්. සනසෙන්න හොඳ ක්‍රමයක්. කතා කරන්න පුරුදු වෙන්න. කතා කරාට කතා කරන්නේ නැති වෙයි. hina උනාට hina වෙන්නේ නැති වෙයි. මතක තියාගන්න. මිනිස්සු දෙන්නේ මිනිස්සු ගාව තියෙන ඒවා. සත්පුරුෂකම තියෙන මිනිස්සු සත්පුරුෂකම දෙනවා. අර කැතකම තියෙන මිනිස්සු කැතකම දෙනවා. කුණුහරුප කියන්නේ කුණුහරුපකම් හිතේ තියෙන මිනිස්සු. ඔහොම හදවතට තට්ටුවක් දාලා බලන්න මං සත්පුරුෂයෙක්ද අසත්පුරුෂයෙක්ද කියලා. මේ පැතිවල ඉන්නවද මාන්නක්කාරකම තියෙන මිනිස්සු? සමහරු ඉන්නවනේ මූණක් අටක් බල්ලා hina වෙන්නේ නැහැ නේ දැක්කට. බුම්මගෙන ඉන්න පින්නතුනේ. ඒ මාන්නක්කාරකම තියාගන්න එපා. අපේ රස්සාව වැදගත් වෙන්න පුළුවන්. අපේ තනතුර වැදගත් වෙන්න පුළුවන්. නමුත් අර මිනිස්සෙකුට දෙන්න පුළුවන් දෙයක් තමයි පොඩි උදාහරණයක් කියන්න නිකන් අපි හිතමුකෝ ආයතනයක රස්සාවකට යනවා කියලා. අපිට අපේ පිළිගැනීමක් තියෙනවා කියලා අපිට හැඟෙන්නේ. අපිට අපිව පිළිගන්නවා කියලා අපිට අර මොකද්ද ඒකට කියන්නේ? අර පොඩි සෙලිබ්‍රිටි ගතියක් එනවා එතකොට. අපි ඔෆිස් එකට යනකොට කවුරු හරි ඔෆිස් එකේ පන්සලේ ගෙදර තැන නගරේ කඩේ ඕන තැනක ත්‍රිවිල් පාක් එකේ දැක්ක ගමන් කවුරු හරි අර අපි කතා කරනකොටද අපිට සැටිස් වෙන්නේ? අපි කතා කරන්න කලින් අපිට කවුරු හරි good morning කිව්වොත් එහෙම අර පොඩි ගතියක් එන්නේ නැද්ද? අපි කතා කරන්න කලින් අනෙක් අපිත් එක්ක කතා කරොත් එහෙම නිමිච්ච ගතියක් එන්නේ නැද්ද? ඇති වෙනවා පින්නතුනේ. ඇති වෙනවා. අර ඒක අනෙකට දෙන්න බලන්න. අර කවුරු හරි අපි පිළිගන්නවා වගේ හැඟීමක්. ඒක යාළුවාගේ මිත්‍රයාගේ ඉඳන් බිරිඳගේ ස්වාමියාගේ ඉඳන් දරුවාගේ ඉඳන් නිරන්තරයෙන් අනෙකව පිළිගන්න බලන්න. අනෙකට අර භාග්‍යවතුන් වහන්සේ අගය කරන්නේ නේ සම්මෝධනීයං කතං සාරාණීයං වේදිසාරෙත්ත. උන්වහන්සේ සතුටු සාමීචය කියන එක අගය කරා. අපේ මිනිස්සුන්ගේ නැත්තෙම සතුටු සාමීචය කියන එක. අපිට දවසට එන දුරකථන ඇමතුම් වලින් බලන්නකො. එන කෝල් වලින් කීයක් අපේ දුක සැපහනවද? එන කෝල් වලින් කීයක් කෑවද බීවද ඉන්නවද ලඩක් දුකක් දේනවද ජීවිතේ අලුත් තොරතුරු මොනවාද? අර අපි ගැන හොයලා බලන දුරකථන ඇමතුමක් දවසට එනවද? දුරකථන ඇමතුම් 100ක් ආවොත් 95ක් එන්නේ කාගේ හරි අවශ්‍යතාවයකට නෙමෙයිද? දුරකථන ඇමතුම් ආවොත් වැඩිපුරම එන්නේ කාගේ හරි උමනාවක් පිරිමහ ගන්න නෙමෙයිද? එනිසා පින්නතුනේ ඔය අනේකව සතුටු කරන්න පුළුවන් පුද්ගලයෙක් වෙන්න. එතකොට වෛරක්කාරකම කියන එක ඇති වෙන්නේ නැහැ. එතකොට හිත තුල තරහව කේන්තිය කියන එක ඇති වෙන්නේ නැහැ. අර නිරන්තරයෙන් පිළිගත් චරිතයක් විදිහට අනේක තියෙනකොට ඒ හිත හරි කරුණාවන්ත වෙනවා. දැන් කොහොමද මේ පරිගැනීම වෛරක්කාරකම තරහව ඇති වෙන්නේ? පින්නතුනේ පරිගැනීම වෛරක්කාරකම තරහව ඇති වෙන්නේ අර නුරුස්නා ස්වභාවය ඇති වෙන්නේ ඔය මූණ එල්ලගෙන ඉන්න එක ඇති වෙන්නේ
ඔය වචනවලින්මයි පින්නතුනේ. වචනවලින්මයි. ඔය මම මේ ඔයත් එක්ක මේ ඈතට තියාගෙන බණ කිව්වට මේ අපේ පොලිසිය මහත්තුරු කැමතියි දන්නේ මං කැමතියි මේ කට්ටිය ළඟට එනවනම්. ඔය ඒ හින්දා ඔය පුළුවන් කට්ටිය ඔය මට පේනවා ඈත මෑත අමාරුවෙන් ඉන්නේ. එහෙමයි කියලා සේරම පෙරලගෙන එන්න එපා. හොඳේ අර පිළිවෙලකට. ඔය පාර්ලිමේන්තුවේ ලයිට් දාලා තියෙන එකෙත් සංවිධායක මණ්ඩලයට පුළුවන් නම් ඒ අත්තන්ට එන්න ඉඩ දෙන්න. මම දේශනා කර කර හිටියේ මේ පින්නතුන්ට හිත්වල වෛරකාරකම් ද්වේෂ සහගතකම් නොහොද නෝකාඩුකම් ඇති වෙන්නෙම පින්නතුනේ මේ වචන භාවිතය තුලින්. මැරෙන්න කලින් මිනිස්සුත් එක්ක කතා කරන්න පුරුදු වෙන්න කොහොමද කියලා. ඔය ඔකෝන අද උන බලන්න පුළුවන්. යනකොට කාට හරි කියාගෙන යන්නකො නිකන් තෝතෝ කියා යන්නකො. මිනිස්සුන්ට කේන්තිය ඇති වෙන්නේ තරහව ඇති වෙන්නේ තෝ කියලා කතා කරනකොටද ඔයා කියලා කතා කරනකොටද? එහෙනම් ඔයා කියලා කිව්වට කාටවත් කේන්ති යනවද? අර තෝ කියලා කිව්වොත් එහෙම අවුල් යන්නේ නැද්ද සේරම? පුරුදු වෙන්න පින්නතුනේ. බුදුරු ගන්නන්නේ වාචාය සංවරෝ සාදු. වචනේ සංවර වෙන්න ඕනේ. වචනේ හික්මෙන්න ඕනේ. අර අදිෂ්ඨාන කරගන්න. කාගේ හරි හිතක් රිදෙනවා නම් මම නම් කියන්නේ පින්නතුනේ අර තෝ කියලාවත් කතා කරන්න එපා. කාගේ හරි හිතක් රිදෙනවා නම් මන්නම් කියන්නේ කුණු හරපයක්වත් කියන්න එපා. මම ඔය බැලුවා ඔය ධර්මශාලාවක දේශනා කරනකොට පින්නතුනේ විශ්වවිද්‍යාලේ ඉන්න කාලේ අපේ ලංකාවේ බොහෝ දෙනා තුළ මේ පෞල් ජීවිතය කියන එක හරි අතෘප්තිකරයිනේ. අම්මලා කීප දෙනෙක්ගෙන් මං ඇහුවා මේ විවාහය සාර්ථකද අතෘප්තිද කියලා. එතනින් බහුතරයක් මම මේ බොහොම කෙටියෙන් කියන්න පින්නතුනේ වෙලාව ඉක්මනට යනවා ඒකයි. බහුතරයක් දාලා තිබුණත් අහලත් ඇති මම මේ මාධ්‍යවල කියනවා. බහුතරයක් ලකුණු කරලා තිබ්බේ අතෘප්තිය කියලා. මම ඇහුවා ඒ අතෘප්ති වෙන්න හේතුව හාමුදුරුවනේ කසාත බැඳලා ඇවිල්ලා ඉස්සරලම අපේ අම්මට කුණුහරුපෙන් බැන්නට පස්සේ කසාද එපා වුණා කිව්වා. ඔය නේ කුණුහරුපෙන් බැන ගන්නවනේ ගෙවල් වල. කාටද අහගෙන ඉන්න පුළුවන්? බුදුරු ගන්නන්නේ අත්තානං උපමං කත්වා. වචනයමයි කටවල්මයි පරිස්සම් කරගන්න ඕනේ. අපි කැමතිද කවුරුවත් අපිට කුණුහරුපෙන් බයිනවට? පුරුදු වෙන්න පින්නතුනේ අනේ කට බයින්න නැතුව ඉන්න. දැන් අපි ඔය වචනය පරිස්සම් වෙන්නෙම නැත්තේ වැඩිපුරම වචනයෙන් අකුසල් සිද්ධ වෙන්නේ පිටස්තරයන් ඇතුළතද ගෙදර ඇතුළතද? පාරේ යනකොට කුණුහරුප කී යනවද? අපේ කටේ සංවර භාවය නැත්තෙම පින්නතුනේ ගෙදරදී කට පරිස්සම් කරගන්න. නින්දාවේදී ප්‍රශංසාවේදී කට පරිස්සම් කරගන්න. අපේ තරුණ මහත්තුරු දුවලා පුතාලා බලන්න ඕනේ. හොඳ ඉවසීමක් ප්‍රගුණ කරලා තියෙන්න ඕනේ. අර සාමාන්‍ය පෙළ විභාගේ වුණානේ ත්‍රිකුණාමලේ ගහගත්තත් දන්නේ. මේ විභාගේ ඉවරෙච්චාම නගරට යනකොට පොලිසියෙන් 100ක් විතර ටවුමේ ඉන්නවා. ඔයසි මහත්තයන් අහනකොට ඇයි කියලා. හාමුදුරනේ අද සාමාන්‍ය පෙළ ඉවර වෙනවලු. සාමාන්‍ය පෙළ ඉවරනකොට පොලිසියෙන් ස්පෙෂල් ඩියුටි දාන්න ඕන නගරෙට ඇයි? ළමයි මරා ගන්නවා. ත්‍රිකුණාමල එහෙම නැතුව ඇති මං කියන්නේ. බොහෝ පැතිවල එහෙමයි. ඇයි? අපේ තරුණයෝන්ගේ දරුවෝන්ගේ නෑ. අර පොඩි කාලේ ඉඳන් තියෙන්න එපැයි.
අකම්පිත දරුවෙක් බිහි කරන්න ඕනේ. කම්පා නොවන අම්මා කෙනෙක් තාත්තා කෙනෙක් වෙන්න ඕනේ. සේරටම කලින් දෙමව්පියෝ කම්පා වෙනවා. ඒකනේ අම්මා තාත්තගේ පැත්තට බයිනවා තාත්තා අම්මගේ පැත්තට බයිනවා. ඒත් හරියට කම්පා වෙනවා. නින්දාවේදී ප්‍රශංසාවේදී සමසිතින් ඉන්න පුළුවන් දරුවෝ නැහැ. කොල්ල පොඩ්ඩ බැරි වුණාම හෙල්මට් පාරවල් අතාරගන්නේ ඇයි? දරා ගන්න පුළුවන්. සරුදේ සරු විදිහට දකින්න, નિසරුදේ નિසරු විදිහට දකින්න පෞරුෂයක් නැහැ. ඒ හින්දා ඔය මං කියන්නේ ගෙවල් වල එකට එක කියන එක ඉඳන් නවත්තලා දාන්න. අර දන්නව නේද පින්නතුන්? අර උඩින් ගිය පුන ඉබ්බ කොක්කුන්ට වෙච්චද? මේ පෑවිලි කාලෙක වතුර හිඳිච්ච පොකුණක පින්නතුනේ ඉන්නවනේ අර ඉබ්බොයි මාළුයි. වතුර හිඳුනාට පස්සේ ඉබ්බෙක් ඇවිල්ලා කියනවා කොක්කුන්ට කොකෝ වතුර තියෙන තැනකට ගිහින් දාපන් කියලා. කොක්කු මොකද කරන්නේ? උපක්‍රමයක් කල්පනා කරලා මේ වගේ දිග කෝටුවක් අරගෙන දෙපැත්තෙන් හපාගෙන ඉබ්බොන්ට කියනවා මැද්දෙන් අල්ලගනින් හයියෙන් කියලා. උඩින් අරගෙන යනවා. හැතැම්මක් විතර යනකොට පල්ලෙහා හිටපු තරුණයෝ වගේ අර ඉබ්බට ඔච්චම් කරනවා මේ ඉබ්බෙක් කුඩී යනවා කියලා. අර ඉබ්බ මොකද කරේ? අර පල්ලෙහා හිටපු තරුණයන්ට බනින්න ගත්තා විතරයි ඉබ්බ වැටිලා මැරුණා. සුමානකට විතර පස්සේ අර කොක්කු ආයෙත් වතුර හිඳිච්ච පොකුණ දිහාට යනකොට තව එක ඉබ්බෙක් ඉඳලා කියනවා කොකෝ වතුර තියෙන තැනකට ගිහින් දාපන්. පින්නතුනි කොක්කු කැමති වෙනවද? කැමති වෙන්නේ නැහැ. කොක්කු කියනවා ඉබ්බොන්ගේ කටවල් හොඳ නැහැ. 1000ක් පොරොන්දු ගිවිස්වාගෙන බැරිම තැන අර පරණ විදිහටම කෝටුව කියනවා කීයටවත් කට අරින්න එපා කියලා පරණ විදිහටම උඩින් අරයි යනවා. අයත් ඔය හැතැම්මත් දෙයක් විතර යනකොට යට හිටු මිනිස්සු වගේ ඔච්චම් කරනවා ඉබ්බොන්ට. ඉබ්බෙක් කුඩී යනවා කියලා. ඉබ්බ කටවත් ඇරියද? වෙනදනේ පුළුවන් තරම් මේ ඉබ්බ කරේ අර කෝටුව තදින් හපා ගන්න එක. මීටර 250ක් විතර ගිහිල්ලා ඉබ්බ අහනවා කොකුන්ගේ යාළුවනේ මං හොඳයි නේද කියලා. ඒ ඉබ්බට මොකද වෙන්නේ? වැටිලා මැරෙනවා. මේ ජීවිතේ අටලෝ දහමේ කම්පමේ අටලෝ දහම ගැන උගන්වන හරි අපූර්ව පාඩමක්. පුරුදු වෙන්න. අර කුලප්පු වෙන්න එපා. පුරුදු වෙන්න. කලබල වෙන්න එපා. අදිෂ්ඨාන කරගන්න. කය වචනේ හික්මීම සීල සම්පන්න භාවය අපි නිතතින් ප්‍රගුණ කරලා තියෙන්න ඕනේ. සීල සම්පන්න භාවය නැති වුණාම කය වචනේ හික්මීම නැති වුණාම අවසානයේ සිද්ධ වෙන්නේ පින්නතුනි තරහා ගන්න බැරි විනාශයක්. අවසානයේ අත් වෙන්නේ මහා ඛේද ජනක ඉරණම. පුණ්ඩුත්ථාපන කඳවුරු වල බන්ධනාගාරවල ධර්මදේශනාවලට ගියපුවාම මේ මිනිස්සු හරියට මිනිස්සු තුල තියෙන්නේ මිනිස්සු කියන්නේ හාමුදුරුවනේ මේ එකක්වත් අපිට ඕනෑවට වෙච්ච මේක මගේ වැරද්දක් නෙමෙයි, මේක මගේ අඩුපාඩුවක් නෙමෙයි. අපේ ඉන්ද්‍රියන් ක්‍රියාත්මක වෙන එක, අපේ හැඟීම් ක්‍රියාත්මක වෙන එක අපි තීරණය කරන්නේ අනුන්ගේ හැසිරීම මත. ඉබ්බට උනේ ඒකනේ, වෙන කවුරුවත් කෑ ගැහුවේ නැති උනේ කවුද? ඉබ්බෝ. එනිසා පින්නතුනි ඔය අපේ සැප සතුට තීරණය කරන්න පුරුදු වෙන්න අපි මත. ජීවිත කාලෙම අපි සැප සතුට හොයන්නේ අනුන් මත. අපි ගන්න අපේ ඇති වෙන දුක, අපේ ඇති වෙන සැප උදාහරණයක් විදිහට ඇත්තටම මිනිස්සු ඇත්තටම සෙන් පවුඩර් ගහන්නේ කාට සුවඳ යන්නද?
ගෙවල් වල ඉන්නකොට ඔය ගහලා ඉඹිඹා ඉන්නවද? මිනිස්සු ඇත්තටම ඔය ගෙවල් වලට අඳින්න වැරහැලි වගේ ඇඳුන්නේ නේ. පිළිවෙලට අඳිනවද? සම්මත් ජාතියකට අර කැබිනට් එකේ තියෙන තඩි පිකම් වීදුරු පිකම් බෝල්ලෝ මේවා තියෙනවනේ. ඇදලා බෙදාගෙන බත් කාලා තියෙනවද? ඔය අහුවෙන ඇතිලි අප්පල්ලේ මඩක් වේ බෙලෙප්පි ගානේ තැටිය මුගේ හරි කනවා මිසක්කා. එහෙමවත් කන්නේ නැහැ. හෙටන්නේද මගුල් ගයක් කොටහලු ගයක් නොතිබෙන්න කොණ්ඩේවත් කලු කරනවද? භෞතිකයේ තුල අපිට සැනසෙන්න පුළුවන් කියලා දෙයක් මොකක්ද අපි කරගන්නේ? අපිට සැනසෙන්න නම් අපි ගාව තියෙන ඒවා අනුන් දකින්න ඕන පින්නතුනේ. අපි ගාව තියෙන ඒවා අනුන්ට පේන්න ඕනේ. ඔය මිනිස්සු hina වෙලා හිටියට සතුටින් ඉන්නවා කියලා හිටියට මිනිස්සු පුදුම විදියට පිච්චි ඉන්නේ. මිනිස්සු පුදුම විදියට කම්පා වෙලා ඉන්නේ. මිනිස්සු ජීවිතේ Tamanට ඕන කරන පුංචි දේවල් නොලැබීම තුලින් හරි පීඩණයකින් ඉන්නේ. ඒ නිසා පුරුදු වෙන්න අර Tamanට ඕන කරනේ පුංචිම දේ හරි අහිංසක විදියට ලබා ගන්න. Tamanට ඕන කරන ඔය භෞතිකය අතින් නම් අපිට කියලා කරගන්න දෙයක් නැහැ. අඩුම තරමේ මේ දරුවෝ පන්ති යවන්නේ. ඒක ඔය දහම් පාසලට ආපු මේ දෙකේ පන්ති පොඩි එකේ 10:00ට විතර අරගෙන යනවා. මම ඇහුවා මොකටද පොඩි එක අරයි යන්නේ? එතකොට කියනවා හාමුදුරනේ දෙමළ පන්තිලු. ඒ කොල්ලා දන්නේ නැහැ දෙමළ කියන්නේ කන එකක්ද බොන එකක්ද කියලා. දෙච්චර පොඩි. මොකටද? නෑ පන්ති අනික් ළමයි සේරම දාලාලු. අර අපි බොහෝ දේවල් කරන්න පින්නතුනේ. අර අපිට පිනවීමක් අවශ්‍ය නෑ, නමුත් මේ ලෝකයට පේන්න ඕනෑවට අපි කරන දේවල් වැඩි. අපේ පුද්ගලික සතුටට වඩා අපි අනුන්ට පෙන්නලා ලබන తాවකාලික තෘප්තියට අපි හරි කැමති. එනිසා මම යෝජනා කරනවා මේ පින්නතුන්ට ඔය తాවකාලික සැපයක් වෙනුවෙන් සදාකාලික දුකකට අතවනන එක නවත්තන්න. ආධ්‍යාත්මික ශික්ෂණයක් හොයාගන්න තියෙන කාලේ මොකක්ද අපි හොයන්න ඕන ආධ්‍යාත්මික ශික්ෂණය? මාර පැහැදිලි කරේ පෙන්නතුනි භෞතිකය තුල අපිට කියලා අපි කරගන්න දෙයක් නැහැ. ආධ්‍යාත්මය තුල අපි අපේ වෛරකාරකම අපේ වෛරය පිට කරන්නේ අපිටද අනුන්ටද? අපි සම්මත ජාතියකට අපිට කුණුහරුපෙන් බැන ගන්නවද? කාටද බනින්නේ? අනුන්ට. පව් පිරෙන්නේ කාටද? අනුන්ටද අපිටද? මිනිස්සු ඊර්ෂ්‍යා කරන්නේ කාටද? අනුන්ට. නින්දා කරන්නේ අනුන්ට. දෙස් දෙවල් තියන්නේ අනුන්ට. ඔය අම්මලා තාත්තලා කල්පනා කරන්නකො අපි අපිට කවදාවත් මේ එකක්වත් කරගන්න තියෙනවද? වෛරය, ක්‍රෝධය, ද්වේෂය, තරහව, ඊර්ෂ්‍යාව මේ සියල්ල පිට වෙන්න පින්නතුනි අනුන් මත. ඒ සෑම පාප කර්මයකට විතරක් අපි මුහුණ දෙන්න ඕනේ. මේක අද ඉඳන් නවත්තලා දාන්න. එතකොට අපිට පුළුවන් අනවශ්‍ය විදියට කලබල වෙන එක නවත්තන්න. එතකොට අපිට පුළුවන් ඔය කුලප්පු වෙන එක නවත්තන්න. මං මෙහෙම දේශනා කරන්න හේතුව මෙතන කවුරුවත් නැහැ පින්නතුනේ අවුරුදු 7-800ක් ජීවත් වෙන. මම මේ බණ කියනකොට මැරෙන්න පුළුවන්, ඔයත් බණ අහනකොට මැරෙන්න පුළුවන්. මේ අස්ථීරතාවයේ తాවකාලික භාවයේ ඉස්සරහ තියාගෙන ජීවත් වෙන අපි නිරන්තරයෙන් පුරුදු වෙන්න ඕනනේ අර අදාද ඒ මරු පින් කරගන්නේ කුමටද කුසලට කම්මැලිවන්නේ. පින්නතුනේ එක වචනකින්වත් සංසාරෙ දිග්ගස්ස ගන්න එපා. පවුල පන්සල වගේ නඩත්තු කරන්න. මේක හරි පහසුයි. ගෙවල් වල 7-800ක් නැහැ. 4-5 දෙනා ඉන්නේ.
පොලිසියක ගිහිල්ලා පැමිණිලි පොතක් ගත්තාම බලන්න පින්නතුනේ කොච්චර ගෘහස්ත හිංසනයේ පෞල් ප්‍රශ්න කියලා කොච්චර පැමිණිලි දිනනවද? එනිසා අර අංක 1 මේ කියන ඒවා හරි ගස්ස ගන්න අපේ ගෙදර බිත්ති 4 ඇතුලේ අපිට ලොකු සැනසීමක් තියෙන්න ඕනේ. මොකද්ද ගෙදර බිත්ති 4 ඇතුලේ තියෙන්න ඕන සැනසීම? මේ හොඳ රටක් හොඳ අනාගතයක් සම්බුද්ධ ශාසනය රකින්න තරුණ ප්‍රජාවක් පිරිසක් තියාගන්න නම් පරිස්සම් කරගන්න නම් අපේ අම්මලාට තාත්තලාට ලොකු වගකීමක් තියෙනවා. ඒ වගකීම ඉෂ්ට කරන්න මං කරන පළවෙනි යෝජනාව ඔයත්ෝ සීල සම්පන්න වෙන්න බලන්න. අධිෂ්ඨාන කරන්න අද ඉඳන් පන්සිල්වත් රකින්න. අද ඉඳන් පන්සිල්වත් රකින්න. තාත්තා කෙනෙක් වුණාම තියෙන්න ඕනේ. මම මෙතන ඉන්න තාත්තලාගෙන් අහන්න. අභිමාණයෙන් කියන්න පුළුවන් වෙන්න ඕන හාමුදුරුවනේ මම්මගේ දරුවෝ ඉස්සරහ සිගරට් එකක්වත් බීලා නැහැ කියලා. පැහැදිලිද තාත්තලාට මං කියන එක? හාමුදුරුවනේ මං අරක්කු ටිකක් බිව්ව බොනවා කියලාවත් මං බොණ්ඩ කියනවා නෙමෙයි. මගේ දරුවෙක්වත් දන්නේ නැහැ කියලා. කොහේවත් නැති වෙරි පෙන්නන්නේ කොහාට ඇවිල්ලාද? මේකට කොට වෙලානේ. අපූර්වට කෙලලා පාර යනවා විත්තියක්වත් නැහැනේ. පොලිසියෙන් අහුණත් නොබීපු ගානට ටෝක් කරනවා. කඩුල්ල පැන්න ගම මේ දරුවෝ බිරිඳ එමර ඉදිරියේ වීරයෙක් වෙන මිනිස්සෙක් වෙන්න එපා. හොඳ තාත්තා කෙනෙක් වෙන්න. දරුවෝ ඉස්සරහ කය වචනය සංවර කරගත්ත සත්පුරුෂයෙක් වෙන්න. සමහර දරුවෝ කියනවා හාමුදුරුවනේ මං වැඩිපුරම කුණුහර පහලා තියෙන තාත්තගෙන්ලු. එහෙම වෙන්න එපා. අපේ තාත්තලා හරි හොඳට ජීවත් වෙන්න. අම්මලාට ලොකු වගකීමක් තියෙනවා. හේතුව අම්මගේ තාත්තගේ වචනය පින්නතුනේ මේ වචන වලට පණ පිහිටවන්න පුළුවන්. අම්මගේ තාත්තගේ වචනය ඒ ආශිර්වාදයේ දරුවන්ට වටිනවා. මට හිතෙන්නේ අපේ අම්මලාගෙන් තාත්තලාගෙන් දරුවන්ට ඒ ආශිර්වාදය හම්බෙන්නේ නැහැ. අරත් නේ පපු කැවුතුත් එක්ක උණු වෙන්න ඕන නේ මගේ දුවේ මගේ පුතේ කියලා.